මේක හොඳට කලවම් කරනවා. මේකට වතුරවත් වෙනත් කිසිම දෙයක් අපි දාන්නේ නැහැ. දැන් ඔබට පේනවා ඇති මේක ඇත්තටම හොඳට මේ අපි දාපු සාන්ද්‍ර ආහාර ඛනිජ මිශ්‍රණ ඒ වගේම සහිඳලුණු ඒ වගේම ආප්ප සෝඩා මේ හැමදේම මේකේ හොඳට කලවම් වෙලා. මේක හොඳ සාමාන්‍ය භාෂාවෙන් අපි කිව්වොත් මේක නිකන් අර කොත්තු රොටියක් වගේ. නිකන් අපි සාමාන්‍ය කතාවට කිව්වොත්. ඒතර ඒ වගේ අර හැම දෙයක්ම මේකේ තියෙනවා. ඒතර මේකේ තේරීමක් බේරීමක් සදාර කරන්න බෑ. මේකේ මට අහවල් එක එපා මට අර දේ හොඳ නෑ කියලා මේක අයින් කරන්න බෑ. සතා එතකොට මේක හොඳ ආහාරයකට යා කැමැත්තෙන් මේකේ තියෙන සියලුම පෝෂක කොටස් ටික එයාගේ ඇඟ ඇතුළට අරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි අපි ටෝටල් මික්ස් සෙෂන් එකක් නැත්නම් TMR එකක් කියලා කියන්නේ. අයිබෝවන් දේශීය කිරිගොවින් ව්‍යවසායකින් ලෙස ඉහළට ඔසවා තබන්නටත් ඔවුන් ලක්ෂපතියන් කරන්නටත් මඟ පෙන්වූ ව්‍යාපෘතියක් තමයි ඩීටෙක් ව්‍යාපෘතිය කියලා කියන්නේ. අපි වැඩසටහන් තුළින් අපි වරින් වර ඩීටෙක් ව්‍යාපෘතිය පිළිබඳ තොරතුරු ඔබ වෙත ගෙනාවා. අදත් අපි සූදානම් වන්නේ ඩීටෙක් ව්‍යාපෘතිය යටතේ තියෙන කිරිදුලුන්ට සමතුලිත ආහාර වේලක් නැත්නම් TMR එකක් සකස් කරන්නේ කොහොමද කියන තොරතුරුයි අද අපි ඔබට ගෙනෙන්නේ. අද අපිත් සමග එකතු වන්නේ වයඹ සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ සත්ව සංවර්ධන නිලධාරී LPL කරුණාරත්න මහත්මයා. ආයිබෝවන් සුබ දවසක් ඔබ සියලු දෙනාටම සත්ව නිෂ්පාදන සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ඩීටෙක් ව්‍යාපෘතිය යටතේ අද අපි ඔබට ඉදිරිපත් කරන්නේ තවත් අලුත්ම සතුන් පෝෂණය කිරීමේ වැදගත් අංගයක් පිළිබඳව විශේෂයෙන්ම සතුන් පෝෂණය කිරීමේ විශේෂයෙන් කිරි දෙනක් පෝෂණය කිරීමේදී ඇත්තටම අපි විශේෂයෙන් හඳුන්වා දෙන්න යන්නේ මේ සමතුලිත ආහාරයක්. එහෙම නැත්නම් TMR නැත්නම් අපි total mix ration කියලා කියනවා. ඒ සතාට ලබා දෙන සත්ව ආහාර හැටියට ලබා දෙන්න පුළුවන් හැම දෙයක්ම අපි එකට කලවම් කරලා කලවමක් විදිහට එයාගේ ආහාර ටික ඔක්කොම එකවර ලබා දීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ විශේෂයෙන් ගත්තාම එයාට දෙන තෘණ වර්ග, ඒ වගේම එයාට දෙන සාන්ද්‍ර ආහාර ටික, ඒ වගේම එයාට දෙන ඛනිජ මිශ්‍රණ ටික, එයාට දෙන විටමින් ටික, එයාට දෙන අපි තව පෝෂක දේවල් වලට ඇල්බීසියා නැත්නම් ග්ලිසිඩියා වර්ග, ඒ වගේම ඇසොල්ලා මේ වගේ දෙන හැම දෙයක්ම අපි එයාට දිය යුතු එයාගේ පෝෂණ අවශ්‍යතාවය ගණනය කරලා එයා මොන මට්ටමේ දින්නේ කියලා අපි තීරණය කරලා එයාට දෙන්න ඕන දවසට කොච්චරද කියන එක අපි තීරණය කරලා ඒ දෙන්න ඕන ප්‍රමාණය අපි ඒ වෙලාවෙම කලවම් කරලා ඒ දෙන සියල්ල අපි එකට කලවම් කිරීමක් මගින් ටෝටල් මික්ස් සෙෂන් එකක් හැටියට අපි නැත්නම් TMR එකක් හැටියට අපි ලබා දෙන්න තමයි ඔබට මේක හඳුන්වලා දෙන්නේ. විශේෂයෙන්ම දැන් ඔබට මෙතන පේනවා ඇති ඒ අද අපි බලාපොරොත්තු වෙන්නේ අත්‍තරම අපේ ඉන්න මේ ගොවිපලේ ඉන්න කිරි දෙන කිරි ලීටර් 10ක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම දැනට කිරි අපි අරගන්න පැටිය දාලා ඉවරලා මුල්ම අවස්ථාවේ ඉන්න කිරි ලීටර් 10ක් ගන්න එළදෙනකට ලබා දිය යුතු පෝෂණය තමයි අද අපි කතා කරන්නේ. මෙතනදී අත්‍තරම මේ අපි සාමාන්‍යයෙන් සතෙකුට අවශ්‍ය කරන පෝෂණය ගත්තාම කිරි ලීටර් 10ක් ගන්න. ඒ වගේම පැටිය දාලා ඉවරලා මුල්ම අවදියේ ඉන්න සතෙකුට සාමාන්‍යයෙන් අපි කිලෝ එයාට සාමාන්‍යයෙන් තනකොළ විදියට අපි දෙනවා නම් සාමාන්‍ය අවමය කිලෝ 40ක්වත් එයාට අවශ්‍යයි. ඉතින් අපි මේ කිලෝ 40 අපි උදේ හවස දෙකේ ආහාර ලබා දෙන්න අපි සැලසුම් කරොත් එහෙම ඒ කිලෝ 40න් අපි උදේට දෙන කිලෝ 20ක ප්‍රමාණයක් අපි දැන් ඔබට සකස් කරගන්නේ කොහොමද කියන එක අපි මෙතනදී අත්‍තරම මේ හඳුන්වලා දෙනවා. ඒකෙදි බලාපොරොත්තු වෙන්නේ මේ සමතුලිත ආහාරයක් විදිහට හැමදේම එකට කලවම් කරලා දෙන එකෙන් අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ මේ රූමාන්තික සත්තු නිසා මෙයාගේ රූමණයේ ක්‍රියාකාරීත්වය පහසු කරන්න ඒ රූමණයේ pH අගය නොවෙනස්ව ඒකාකාරීව පවත්වාගෙන ගන්න ආහාර ප්‍රමාණය හොඳින් සුත්‍රජීවී ක්‍රියාකාරීත්වයේ සිදු වෙලා ඒවා ශරීරයට උරාගෙන ඒවා කිරි බවට පත් කරලා ඉවරලා ආපහු අපිට හොඳ නිෂ්පාදනයක් සතාගෙන් බලාපොරොත්තුව තමයි අපි TMR එකක් විදිහට නැත්නම් total mix ration එකක් විදිහට මේ ආහාරය සකස් කරලා එයාට අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම ගත්තාම දැන් මේ මුල් අවස්ථාවේ කිරෙහි ඉන්න කිලි ලීටර් 10ක් ගන්න පුළුවන් අපි මේ කිරියල් දෙන්න අපි කිලෝ 40ක්වත් අවමය අපි රළු ආහාර ලබා දිය යුතුයි. ඒකෙදි අපි අද එයාට උදේවරුේ අපි ලබා දෙන ආහාර වලින් භාගයක්, ඒ කියන්නේ කිලෝ 20ක වගේ ප්‍රමාණයක් අපි දැන් සකස් කර ගන්න ආකාරය ඔබට මෙතනින් දක් ගන්න පුළුවන්.
මොකද මේ සතාට අපි විශේෂයෙන් සකස් කරගත්තු පැචෝන් වර්ගයේ කැබලි කරන ලද කිලෝ අපි 15ක් අපි මේකට ගන්නවා මේ ආහාර වට්ටෝරුවට. ඒ වගේම අපි යාට අපිට දෙන්න පුළුවන් ග්ලිසීඩියා වලින් සාමාන්‍යයෙන් උපරිමය 3න් 1ක් වගේ ප්‍රමාණයක්. ඒ කියන්නේ අපි කිලෝ 5ක් එයාට ඇල්බීසියා නැත්නම් ග්ලිසීඩියා අපි ඒ ආහාරයට එකතු කරගන්නවා. ඒත් එක්කම අපි මෙයා හොඳට කිරේ ඉන්න සතෙක් නිසා, කිරි මොරයේ මුල් අවදියේ ඉන්න සතෙක් නිසා එයාට කිරි ලීටර් 10ක් නිෂ්පාදනය කරන්න පුළුවන් මට්ටම එයාට තියෙන නිසා 10ක් අපිට ගන්න පුළුවන්කම තියෙන නිසා එයා කිරි මුරේත් මුල් අවදියේ ඉන්න නිසාත් එයාට වැඩි පෝෂණයක් අවශ්‍ය නිසාත් අපි එයාට සාන්ද්‍ර ආහාර එයාගේ කිරි නිෂ්පාදනය අනුව අපි සාමාන්‍යයෙන් එයාට ලබා දිය යුතුයි. එයාගේ මොකද එයාගෙන් වැය වෙන ප්‍රමාණය වැඩි නිසා එයාට අපි වැය වෙන ප්‍රමාණයට සාපේක්ෂව අපි එයාට මෙහෙම පෝෂණය කළ යුතුයි. ඒ නිසා අපි එයාට සාන්ද්‍ර ආහාර කිලෝ 2ක් අපි උදේවරුේ මේ කිලෝ 20 ප්‍රමාණයට අපි තනකොළ කිලෝ 20 ප්‍රමාණයට එකතු කරනවා. ඒ වගේම අපි ඒකට තවත් වැඩිමනත් වශයෙන් අපි ඇසොල්ලා වර්ගය ඔබ දන්නවා ඇසොල්ලා කියන වර්ගයේ පෝෂණීය ගුණයෙන් වැඩි ඒක අපිට ලබා දෙන්න පුළුවන්. ඒකෙන් අපි කිලෝ 1.5ක් අපි ඇසොල්ලාත් මේකට අපි කලවම් කරලා ඉවරලා මේ TMR මිශ්‍රණය අපි හදා ගන්නවා. ඒ වගේ මේකට අපි මේ ඇමිනෝල් khනිජ මිශ්‍රණ khනිජ කියන එක පිටතින් අපිට ලබා දෙන්න වෙනවා. මොකද තනකොළ වලින් නැත්නම් වෙනත් දෙයකින් අපිට khනිජ මිශ්‍රණ සතාට ලබා දී හැකියාවක් නැහැ. ඒ නිසා ඒක ඇමිනෝල් වගේ දෙයක් නැත්නම් වෙනත් වෙළඳපොලේ තියෙන හොඳ ගුණාත්මකකින් යුතු khනිජ වර්ගයක්. මේකෙනුත් අපි සාමාන්‍යයෙන් මේ සැදි 3ක් සාමාන්‍යයෙන් ග්‍රෑම් 45ක් වගේ ප්‍රමාණයක්වත් මෙතෙන්ට අපි අනිවාර්යෙන් එක් කළ යුතු වෙනවා. ඒ වගේම ඒ රූමන් එකේ ක්‍රියාකාරීත්වය වැඩි කරන්නත් ඒ දෙන අනිකුත් ආහාරවල පෝෂණීය ගුණය උරා ගන්න පහසු කරවන්නත් අපි සහිඳලුණු සාමාන්‍යයෙන් අපි ග්‍රෑම් 50ක් වගේ ප්‍රමාණයක් අපි දවසකට දිය යුතු වෙනවා. එහෙනම් අපි ඒකිනුත් ග්‍රෑම් 25ක් වගේ ප්‍රමාණයක් අපි මෙතෙන්ට එකතු කරගන්නවා. ඒ වගේම ආප්ප සෝඩා එකත් අපි සාමාන්‍යයෙන් අපිට පේනවා ආප්ප සෝඩා වලුත් අපි ග්‍රෑම් 50ක් මේ කිරි ගන්න සතාගේ සංක්‍රාන්ති කාලේ ඉන්න නිසා යාට දෙන්න ඕන. ඒ නිසා ඒකිනුත් අපි භාගයක් දවසට දෙන්න ඕන ග්‍රෑම් 50න් ග්‍රෑම් 25ක් අපි දැන් මේ ටෝටල් මික්ස් සෙෂන් එකට එහෙම නැත්නම් මේ සම්පූර්ණ ආහාරයට කලවම් කරන්න අපි අර ගන්නවා. ඒකෙන් තමයි ඇත්තටම රූමනේ pH අගය සමතුලිතව ඒකාකාරීව පවත්වාගෙන යන්න පුළුවන් විට මේ හැමදේම. ඒ කියන්නේ අපි දෙන තෘණ වර්ගය, ඒ කියන්නේ පැචෝන් වර්ගයෙන් ඒකෙන් කිලෝ 15යි, ග්ලිසීඩියා වලින් අපි මේ පැචෝන් වර්ගයේ චොප් කරලා ගත්ත කිලෝ 15යි, ග්ලිසීඩියා වර්ගයෙන් අපි කිලෝ 5යි, ඒ වගේම ඇසොල්ලා කිලෝග්‍රෑම් 1.5ක් පමණ ප්‍රමාණයක් සහ සාන්ද්‍ර ආහාර වලින් කිලෝ 2ක් සහ ඊට අපි එකතු කරනවා මේ ඇමිනෝල් කියන වර්ගයෙන් මේ සැදි 3ක් සහ ආප්ප සෝඩා ග්‍රෑම් 25කුත් ඒ වගේම සහිඳ ලුණු ග්‍රෑම් 25කුත් කියන මෙන්න මේ ටික අපි එක් කරලා ඉවරලා මේ සතාට උදේවරුට අවශ්‍ය කරන ආහාර ප්‍රමාණය හොඳින් කලවම් කරලා අපි යාට ටෝටල් මික්ස් රැෂන් එකක් විදියට සම්පූර්ණ ආහාරයක් විදියට එයාට ඛණ්ඩ ප්‍රියත්වයෙන් යුතු ආහාරයක් විදියට එයාට අපි ලබා දෙනවා. ඉතින් අපි බලමු ඇත්තටම මේ ආහාරය දෙනකොට දැන් ඔබට පේනවා සත්තුන්ට මේක දුන්නාම කිසිම නාස්තියක් වෙන්නේ නැහැ. මේක අපි ඇත්තටම මේ සත්තුන්ට මේක විනාශ කරන්න බෑ, අපතේ අරින්න බෑ. එයාලා ගන්න ප්‍රමාණය එයාගේ ශරීරය ඇතුළට රූමන් එක බඩ ඇතුළට මේ ටික ඔක්කොම යනවා. ඒතකොට ඒකේ නාස්ති වෙන්නේ නැත්නම් අපිට ලොකු පහසුවක් තියෙනවා. මේක හදලා සතා ලොකු ප්‍රියතාවයකින් මේක කනවා. එයාගේ ලොකු රුචිකත්වකින් එයා මේ ආහාර අනුභව කරනවා. එතකොට එයා වැඩිපුර කන තරමට තමයි බොහොම ආසාවෙන් එයා කන තරමට එයාගේ බඩ පිරෙනවා. බඩ පිරෙනවා කියන්නේ එයාගේ රූමන් එක හොඳට පිරෙනවා. රූමනේ ඉන්න බිලියන ගාණක් ඉන්න සුද්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය බොහොම හොඳින් සිද්ධ වෙනවා. ඒ විතරක් නෙමෙයි අපි TMR විදියට හැම වෙලාවකම සතාට දෙන්න පුළුවන් නම් ඒ සුද්‍ර ජීවීන්ට කිසිම වෙනස් වීමකට භාජනය වෙන්නේ නැහැ. මොකද එක එක විදියට වෙනස් වෙන්න ගියොත් ඒ අතුරින් ඉන්න සුද්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. ඒ අය සමහරට අක්‍රිය වෙනවා. ඒ අය මැරලා යනවා. ඒ විනාශ වෙනවා. එහෙනම් මේ අපි TMR එකක් විදිහට හැමදාම අපිට සත්තු ටිකට සපයන්න පුළුවන් නම් ඒ රූමන් එකේ සුද්‍රජීවී ක්‍රියාකාරීත්වය හරියාකාරවම අඛණ්ඩව ඒකාකාරීවම සිද්ධ වෙනවා. එතකොට එයාලට පුළුවන් එයාලට අපි මෙහෙන් දෙන ආහාර ටික හොඳට ජීර්ණය කරලා ඇඟට උරාගෙන ඒකොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම නිෂ්පාදනය අපිට ඒ තුලින් ලබා දෙනවා. ඒ හින්දා තමයි අපි මේ TMR ක්‍රමයට ඔබට යොමු වෙන්න කියන්නේ. ඒ හින්දා ඒක වඩාම හොඳයි. අපි බලමු දැනට කොහොමද අපි මේ මිශ්‍රණය කලවම් කරගන්න කියලා. සුරංග මහත්මයා අපි එහෙනම් මේක චුට්ටක් බලමු. අපි ඉස්සරලාම ඇත්තටම මේක කරද්දිත් අපි කලවම් කරගන්න ඕනේ මේ ඊටාම කුඩා අපි මේකට දාන වර්ග ටික අපි වෙන වෙනම කලවම් කරගන්නට ඕනේ. අපි ඉස්සරලා අපි සහිඳලුණුයි ආප්ප සෝඩායි අපි දෙක කලවම් කරමු. අපි සාන්ද්‍ර ආහාර මේකෙන් අපි මේ සැඳි 3ක්. ඒ කියන්නේ
අපි උදේට මේ සැය 3යි හවසට මේ සැය දැන් අපි උදේ වට්ටෝරුව තමයි මේ හදාගන්නේ. මොකද TMR එකක් හදපුවම අපිට තියලා දවසේම ආහාර ප්‍රමාණය දැන් හදලා තියලා ආයේ ඒක අපිට හැන්ද වෙනකන් දෙන්න හොඳ නැහැ. අපි TMR එක කියන එක අපි දැන් හැදුවොත් ඒක දැන් පැය කීපයකට විතරයි ප්‍රමාණවත් වෙන්නේ. ආපහු අපි ආයේ අලුතෙන් ආයේ හවස එක අපි ආයේ කලවම් කරලා ගන්නවා. කලවම් කරලා තියෙන එක එච්චරම සුදුසු තත්ත්වයක් වෙන්නේ නැහැ. සතා ඒක එච්චර ප්‍රියතාවයක් දක්වන්නේ නැහැ ඒක පරිභෝජනය කරන්න. එහෙනම් අපි මේකෙන් මේ සැයි 3ක් අපි මේ සාන්ද්‍රාහාර කිලෝ 2 ප්‍රමාණයට අපි මේ සැයි 3ක් දාලා කලවම් කරනවා. ඒ වගේම අපි මෙතනින් අපේ සහිඳ ලුණු අපි ග්‍රෑම් 25ක ප්‍රමාණය අපි ග්‍රෑම් 25ක් මේ සැන්දෙන් එකමාරක් වගේ ප්‍රමාණය අපි ඒකට කලවම් කරගන්නවා සහිඳ ලුණු. ඒ වගේම අපි ආප්ප සෝඩා ඒකෙනුත් අපි ග්‍රෑම් 25ක් වගේ ප්‍රමාණයක් අපි මෙතෙන්ට කලවම් කරගන්නවා. අපි මේක හොඳින් කලවම් කරලා මේක හොඳට කලවම් කරලා අපි ඊට පස්සේ අපි මෙතන අපේ තියෙන ප්‍රධාන ආහාරය අපේ පැචෝන් වර්ගය අපි දැන් කලවම් කරන්න අපේ මේ අපි එතනත් අපි බලන්න ඕනේ හුඟක් වෙලාවට අපි මේක කලවම් කරන්න ගන්න ස්ථානය ඉතාමත්ම පිරිසිදු වෙන්න ඕනේ. මොකද ඒකදී ඇත්තටම ඒක අපි මේ වගේ හලනවා. අපි සම්පූර්ණ අපි ඒ කිලෝ 15 මෙතෙන්ට හලනවා. හලලා අපි ග්ලිසීරියත් අපි ටිකක් ඒකට හලලා අපි කලවම් කරනවා. මෙතන පිරිසිදු වෙන්න ඕනේ. මොකද අපි ගොමවත් මොකුත් කලවම් වෙන්න බෑ මෙතන. මොකද සතාගේ ප්‍රධාන ආහාරය මේ අපි සකස් කරන්නේ. එතකොට එයාට ගොම මුත්‍රා හරි වෙනත් දෙයක් හරි මෙතන කලවම් වෙලා ගෑවිලා තිබුණොත් සතා මේ සියල්ලම ඉවත් කරනවා. අපි මේ ටිකක් දාලා අපි කලවම් කරනවා. අපි කොටසක් දාලා ඉවරලා මේක කලවම් කරනවා. අපිට මේක හොඳ සවලකින් උනත් කලවම් කරන්න පුළුවන්. හානියක් නොවෙන්න සවලකින් උනත් කලවම් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි අනිත් අපේ පචෝන් වර්ගයේ තනකොළ ටිකත් අපි ආයෙ නැවත මේක ඇතුළට මේකට දානවා. අපි ඊට පස්සේ ග්ලිසීරියත් මේකට එකතු කරනවා. 3න් එකක් එකතු කරන ග්ලිසීරියා ප්‍රමාණය. ඔව් දැන් මේක අපි පොඩ්ඩක් තුනී කරනවා. හොඳට කලවම් වෙන්න. මෙන්න මේ වගේ අපි හොඳට තුනී කරලා කලවම් කරනවා. ටිකක් පැතලි කරලා ඉවරලා මේක අපි පොඩ්ඩක් පැතලියට තුනී වෙන්න ටිකක් තුනී වෙන්න අපි කලවම් කරනවා මේක. තව ටිකක් තුනී වෙන්න. හොඳට තුනී කරගත්තාට මේක පහසුයි. මොකද එතකොට තමයි ඇත්තටම මේ අපි ඊට පස්සේ ඇසොල් එකට දානවා අපි දැන් අපි ඊට පස්සේ මේ අසොල්ලත් එක්ක මිශ්‍ර කරගත්තු අර සාන්ද්‍ර ආහාරයේ ඉතුරු කොටස් ටික අපි ආපහු අපි කලවම් කරගෙන යන මේ ආහාරයට අපි එකතු කරනවා. ඊට පස්සේ මේක අපි කරන්නේ මේක සම්පූර්ණ හොඳට කලවම් කරනවා අපි මේක හොඳට කලවම් කරනවා. මේකට වතුරවත් වෙනත් කිසිම දෙයක් අපි දාන්නේ නැහැ. දැන් ඔබට පේනවා ඇති මේක ඇත්තටම හොඳට මේ අපි දාපු සාන්ද්‍ර ආහාර khනිජ මිශ්‍රණ ඒ වගේම සහිඳ ලුණු ඒ වගේම ආප්ප සෝඩා මේ හැමදේම මේකේ හොඳට කලවම් වෙලා මේක හොඳ සාමාන්‍ය භාෂාවෙන් අපි කිව්වොත් මේක නිකන් අර කොත්තු රොටියක් වගේ නිකන් අපි සාමාන්‍ය කතාවට කිව්වොත් ඒතර ඒ වගේ අර හැම දෙයක්ම මේකේ තියෙනවා. ඒතර මේකේ තේරීමක් බේරීමක් සදාර කරන්න බෑ. මේකේ මට අහවල් එක එපා මට අර දේ හොඳ නෑ කියලා මේක අයින් කරන්න බෑ. සතා එතකොට මේක හොඳ ආහාරයකට එයා කැමැත්තෙන් මේකේ තියෙන සියලුම පෝෂක කොටස් ටික එයාගේ ඇඟ ඇතුළට අරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි අපි ටෝටල් මික්සේෂන් එකක් නැත්නම් TMR එකක් කියලා කියන්නේ. ඉතින් මේක මෙන්න මේ ක්‍රමයට අපි සකස් කරගත්තොත් මේක අපේ සතාගේ ආහාර බක්කියට දාලා ඉවරලා එයාට හොඳ ආහාරයක් විදිහට භාවිතා කරන්න එයාට පරිභෝජනය කරන්න සපයන්න පුළුවන්. ඒතර මේක කිසිම විදිහකින් නාස්තියක් වෙන්නේ නැහැ. පොඩ්ඩක්වත් අහ කියන්නේ නැහැ. ඔබට අත්හදා බැලීමෙන් මේක දැක් ගන්න පුළුවන්. මේක තමයි අපි මේක දැන් හදාගත්තු එක මේක අපි දිය යුත්තේ අද දැන් හදලා උදේ හදුවා නම් අපි උදේටමයි ආයේ හවසට අපි දෙන ආහාර වට්ටෝරුට හවස සකස් කරලා ඒ වෙලාවේ දෙන එක තමයි වඩාම සුදුසු. මොකද සතා කන්න ප්‍රියතාවය දක්වන්නේ එතකොට තමයි. මොකද පරණුනොත් අපි වගේ තමයි
අපිත් ඉඳුල් බත්තයක් අපි ගන්න කැමති නෑ වගේ සතත් පිළුණු වෙච්චයක් ගන්න කැමති නෑ. සතා හොත්කම ටික කෑවොත් තමයි අපිට යගෙන් ඔක්කොම ප්‍රතිඵල ටික ලැබෙන්නේ. ඒ ගැන මම හිතන්නේ යම් පැහැදිලි කිරීමක් ඔබට වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ හින්දා මෙන්න මේ ක්‍රමයට ඔබත් හුරු වෙලා මේක ලොකු අමාරු දෙයක් නෙවෙයි. ඉතාම පහසු. ඔබ දෙන කෑම ටිකමයි ඔබ දැන් අර වෙනදා තනකොළ ටික වෙනම්ම දීලා, කැට කෑම ටික වෙනම්ම දීලා, khනිජ ටික වෙනම්ම දාලා, ඇසොල්ලට එහෙම කරලා ඉවරලා ගන්න කිරි ප්‍රමාණය වගේ නෙවෙයි. මේ වගේ සම්පූර්ණ ප්‍රමාණය එකට කලවම් කරලා සතාට ඔක්කොම ටික දුන්නාම අර ඔබ ගන්න අර කිරි ලීටර් 10 12 ප්‍රමාණය තව කිරි ලීටර් දෙකකින් දෙකමාරකින්වත් වැඩි කරගන්න පුළුවන් තත්ත්වය මේ තුලින් ඇති වෙනවා. ඒ කියන්නේ මේක හොඳටම ශරීරයට උරාගෙන මේකෙන් දෙන්න පුළුවන් උප්පරිම නිෂ්පාදනය අපිට සතාට ලබා දීමේ හැකියාව තියෙනවා. දැන් ඔබට පේනවා ඇති මේ අපි දැන් හදාගත්තු ආහාර සලාකය තමයි මේ TMR එක. දැන් අපි මේ කලවම් කරලා ඉවරලා බොහොම රස ආහාර වේලක් හදලා තියෙනවා. දැන් ඒක ඇත්තටම අපි දැන් මේ සතා ගාවට ගෙනල්ලා යාට දැන් දෙනකොට ඔබට ප්‍රතිචාරය නිකම්ම දකින්න පුළුවන්. දැන් සතා බලන්න මේක අපෙන් බලෙන් අරගන්න හදනවා. ඉතින් මේ එයා මේකට ආසයි. ඉතින් මේක තමයි ඇත්තටම විය යුත්තේ. ඔන්න බලන්න දැන් මේක සතාට දුන්නාම මේක සතා දක්වන ප්‍රතිචාරය මොකක්ද කියලා. අනිත් එක තමයි මෙතන විශේෂයෙන්ම මේ දැන් එයා ආහාර ගැනීම කරනවා. එතකොට ඒත් එක්කම බලන්න අනිවාර්යයෙන්ම මේ ආහාර එයාට තිබ්බට පස්සේ අනිවාර්යයෙන් වතුර කියන එක අපි ඔබට මං හිතන්නේ වතුර තියන්න කියන එක අපි අමුතුවෙන් කිය යුතුත් නැහැ. පැය 24 පුරාම සතා ගාව වතුර තියෙන්න ඕනේ. එයාට වතුරයි කෑමයි. එතකොට එයාට අවශ්‍ය වෙන වෙලාවක බොන්න එයාගා වතුර තියෙන්න ඕනේ. දැන් අපි හුඟක් වෙලාවට පුරුද්දක් වෙලා තියෙන්නේ අපි වතුර දෙන්නේ අපිට ඕන ලාවට. අපිට ඕන ලාට වතුර දීලා බෑ. කිරි ගන්න සතෙක් නම් කිරි ගන්න සතාට පැය 24 පුරා එයාට අවශ්‍ය ඕනම වෙලාවක බොන්න එයාගා පිරිසුදු ජලය තියෙන්න ඕනේ. එහෙනම් දැන් බලන්න මේ බොහොම ආසාවෙන් එයා කෑම කනවා. මොකද එයාට කොහොමවත් මේක අපතේ අරින්න බෑ. මොකද එයාගේ අරගෙන ඉවරලා විසි කරන්න කොහොමවත් බෑ. ඉතින් මේ මම හිතන්නේ මේකට හුරු වෙන්න කියලා අපි ඔබ හැමදෙනාගෙන්ම ඉල්ලා සිටිනවා. මේක ඊටාම පහසු කාරණාවක්. චුට්ටක් ඔලුවට අරගන්න ඕන. ඔලුව ටිකක් වෙනස් කරගන්න ඕන. ඒ ගමනේ එතකොට යන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් බොහොමත් ස්තුතියි.